Hi guys, ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපහු ගේමින් ග්ලෝබල් YouTube channel එකට. හොව් හොව් guys, ඉතින් මෙන්න මූ මාසෙකට කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා එක දිගට වීඩියෝ දානවා කියලා. ඉතින් මූ එක දිගට වීඩියෝ දැම්මේ නෑ. ඉතින් ඔයාලා මෙයාට ගහනවා කියලා හිතාන යට තියෙන subscribe button එක ඔබාන යන්න. එතකොට ඒකෙන් රතු පාට ලේ විසික් වෙනවා. එහෙනම් let's go. ඉතින් friends, අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි බෙඩ් වෝර්ස් වීඩියෝ එකක්. ඉතින් අද නම් වීඩියෝ එක ටිකක් නෙවෙයි ගොඩක් ස්පෙෂල්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මට පොඩි දෙයක් කියන්න තියෙන ඉස්සෙල්ලාම. මම CWR එකේ ලෙවල් 1000 ගැහුවා, හරිද? ඉතින් මං ඒක රෙකෝඩ් කරා. ඒ වුණාට රෙකෝඩ් කරලා රෙකෝඩින් එක බලද්දි පට්ටටම ලැග් වෙලා. මං දන්නේ OBS එකෙන් රෙකෝඩ් කරේ මොකක් හරි හේතුවක් නිසා ඒක ලැග් වෙලා. මට ඒක දාන්න උන්නේ නෑ, ඒක පට්ටටම ලැග්. ඉතින් ඔයාලට ඒක බලන්න ඉතින් අමාරුයි. මං දැම්මේ නෑ. ඉතින් මං සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් බැන්ඩි කැම් එක රෙකෝඩ් කරන්නේ, ඒක අවුලක් නෑ. ඉතින් අද අපි ගහන්න යන්නේ CWR එකේ ලෙවල් 1200. ඉතින් ඔයාලට පේනවා ඉතින් මං ඉන්නේ 1199. මං ඉතින් ප්‍රෝග්‍රස් එක ටිකක් විතර නගගත්තා. නැත්තම් මේ වෙලා යනවනේ. ඉතින් අපි තව එක මැච් එකක් වගේ ගැහුවොත් පුළුවන් වෙයි. මේක ටිකක් පොඩ්ඩක් විතර ෂෝට් වීඩියෝ එකක්, ඉතින් කමක් නෑ. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මගේ ලෙවල් මේ තියෙන්නේ 1199. ඉතින් ඔයාලට පේනවා ෆ්‍රෙන්ඩ්ස් දැන්මත් තමයි ඈ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මං ටෝටල් වින්ස් 2000ක් ගැහුවා. ඔයාලට පේනවා ඇති ෆ්‍රෙන්ඩ්ස් අපි මේකේ 12 ඉන්නේ. තව දෙන්නයි දැන්මත් තමයි. ඉතින් ඈ අපි කොහොම හරි මෙතන පාස් කරමු. එහෙනම් ඉතින් අපි වැඩි කතා නොකර යන් අද වීඩියෝ එකට. Let's go. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ අපේ පළවෙනි මැච් එකට. ඉතින් මාත් එක්ක ඉන්නවා ඉන්දුවා බෙඩ්වර්ඩ්ස්. ඉතින් මගේ නමත් ඉන්දුවා තමයි. හරිද? අඩෝ. අපි මෙයාට කියමු ප්ලීස් ඩිෆෙන්ඩ් කියලා. ප්ලීස් ඩිෆ් කියලා දැම්මා ඉතින්. හරි දැන් කියන් ක්ෂණික පින්ක් යන්න. ඉතින් පින්ක් විතරයි ඉන්නේ මේ මැච් එකේ. ඕකේ පින්ක්ලා මං දන්නේ නෑ කොහොම කට්ටියද කියලා, බට් අපි යන් දැන් ක්ෂණික යන් ෆ්‍රෙන්ඩ්ස්. මේ මගේ මේ FPS එකයි CPS එකයි ලොකුවට වැටලා තියෙනවා, ගණන් ගන්න එපා ඉතින්. මං ඒ ආතල් එකයි දාගත්තේ, ගණන් ගන්න එපා ඉතින්. අම්මට හිතෙන්නේ මේ උඩ යනවා කියලා නම්. Wait a minute. Who are you? What? අඩෝ මං වැටුණා නේ බං. අඩෝ මට ගැහුවේ නෑ, මං වැටුණා බං. අඩෝ මං ඉස්සරහට ගියා එඩිට් එකෙන්. අර උඩ වන් ෂොට් උඩිම ගියා ඉතින්. නයිස් ඉදුවා බෙඩ්වර්ඩ්ස්. ඌ ගෑම වල ඩිෆ් එකක් දානවා. ඉතින් කියන්න නෑ, අපි යන් ක්ෂණිකේ. අහ් මට සිරි අඩෝ ඔය ඉඩ යන්න කියන්නේ. අඩෝ අඩෝ කවුද මේ? අඩෝ අඩෝ අමීසි නේ බං. Bruh. අඩෝ. එහෙම ඔට්ටු නෑ ඉතින් ඈ. මරාගෙන මැරෙනවා ෆ්‍රෙන්ඩ්ස්. කම අඩෝ අඩෝ වට බෙඩ් ඩිෆෙන්ඩ් එකක් දානවා. නයිස් ඈ, ඌ නම් මාරු ඈ. ඌ නම් සුපිරියට බෙඩ් ඩිෆෙන්ඩ් එක දාලා ඉතින් මට තමයි යන්න තියෙන කෙලවෙන්නේ. මං කිව්වේ. මං ඉතින් ඌට ගහනවා, මං ආපහු යනවා එහෙනම් ඉතින්. ඕකේ දැන් නම් ඉතින් වැඩි මොකෙක්වත් නැහැ. මෝඩ යකෙක් මෙන්න මෙහෙන් එනවා. තව මෝඩ යකෙක් මෙන්න මෙහෙන් එනවා. අඩෝ එහෙම කරන්න එපා යකෝ. අඩෝ මහ බල්ලෝ බං. දෙන්න දෙන්න ගහනවා. අඩෝ ක්ෂණිකව මං ක්ෂණිකව මට මොකෙද්ද වෙන්නේ? අඩෝ අඩෝ මං මේ ක්ෂණිකව කන පල්ල නෑ උඹ. අඩෝ එහෙම මේවා කරන්න එපා අම්මට. මේ මුන් මේ මේවා කරනවා බං. FB TNT place කරලා මැරෙන්න එපා යකෝ. හොඳ බඩු වැඩ කරන්න මොන අවුලක්ද මේ? අඩෝ කඩපන්. නයිස් බෙඩ් එක ගත්ත ෆ්‍රෙන්ඩ්ස්, ගැම්මක් තමයි. ආයුධ මුකුත් නැතුව ගියේ බං. හැබැයි හරි. හැබැයි ආයුධ අරන් ගියා අපි ගන්න තිබ්බා. කමක් නෑ, සැලෙන්නේ නෑ. අඩෝ මොකද්ද? අඩෝ මේ අපේ එකා මෙන්න මෙහෙ යනවා බං. අම්මට සිද්ධ. අඩෝ අපේ එකා දන්නේ නැති දන්නේ නෑ බං මෙහෙ ඉන්නේ කියලා. මොකද්ද මේ? මේ මුන්ගේ කේස් එක මං අහන්නේ මේ මං දන්නේ නෑ. අඩෝ මං හිතුවේ ක්ලච් කරන්න. ෆක්. අඩෝ ෆ්‍රෙන්ඩ්ස් වැටුණා ගියහන්කෝ. අඩෝ අර උත්තරලා. ඊ අපි ස්පීඩ් කරලා යමු ඉක්මනට. අනේ නටපියතෝ. අඩෝ පව් හැබැයි. කොල්ලා. අඩෝ අඩෝ. ඊ. මං වැටුණා ගියාන් උඩකින්. අපි ක්ෂණිකයන් ෆ්‍රෙන්ඩ්ස් නැත්තම් ඉවරයි. අඩු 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 කෝ බං. අනේ අඩෝ ඌ ඌ මේ පුෂ් වෙලා මලා. අමි say hi buddy. අඩෝ අයන් සෝඩ් අඩු අඩු ගහයිද? අඩෝ නෑ බං ඌවත් මැරුවා කියහන්කෝ. හරි ගයිස් ඉතින් අරයවත් මරලා. ඊ අඩෝ මේ අඩෝ අරු FB ගහනවා කියාපන් ඉතින් බෑනේ. අඩෝ වැටලා බං GG. අඩෝ නයිස්. GG friends ඔයාලා දකින්න ලෙවල් 1200යි ගැම්මක් තමයි ඉතින්. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි ෆයිනලි 1200 ගැහුවා. ඉතින් ඔයාලට මතක ඉතින් මීට මාස 5කට කලින් මං හිටියේ කොහොමද කියලා ඒ වුණාට දැන් ඉන්නේ කොහොමද කියලා බලහන් ඉතින්. ගැම්මක් තමයි ලෙවල් 1200යි. මං ලෙවල් 1200 ගහද්දි ඉස්සරහට ඉතින් ලෙවල් 200 ගහලා ගැම්මක්. අඩෝ ෆයිනලි බං ලෙවල් 1200. GG. එහෙනම් ඉතින් අපි තවත් අලුත් සුපිරි සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම රෙස්පෙක්ට්..